අයිබෝවන් අද අපි ඔයාලට ගේන්න යන වීඩියෝ එක තමයි බබාලට ගෙදරම සෙල්ලම් කරන්න නැතුව පොඩ්ඩක් එළියට ගිහිල්ලා සෙල්ලම් කරන්න යන්න පුළුවන් තැනක් ගැන. මේකේ නම තමයි ෆන් ෆැක්ටරි. මේක තියෙන්නේ ගල්කිස්සේ. මේකේ තව ශාඛාවක් තියෙනවා නාවලත්. මෙතනට අවුරුදු 1 ඉඳන් අවුරුදු 12 වෙනකම් බබාලා හැමෝටම එන්න පුළුවන්. මේක ඕපන් කරලා තියෙන්නේ උදේ 10 ඉඳන් රෑ 8 වෙනකම්. මේකට පැයකට පොඩි බබෙක්ට රුපියල් 600කුත් වැඩිහිටියෙක් ඇතුළට යනවා නම් එයාට රුපියල් 200කුත් අය කරනවා. මේකේ ඇතුළට යනකොට අනිවාර්යෙන්ම බබා වගේම වැඩිහිටි අයත් සොක්ස් දෙකක් දාගෙන යන්න ඕන. ඇත්තටම මෙතන හැම බබෙක්ටම එන්ජොයි කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. Makeup dah nak? ෆන් ෆැක්ටරි එකේ ලෝක ළමා දිනේටත් ඒගොල්ලෝ බබ්බාලට පොඩි ඉවෙන්ට් එකක් ලෑස්ති කරලා තිබුණා. ඒකට අපිට නම් යන්න බැරි වුණා. හැබැයි ඔයාලට වෙලාවක් තිබුණොත් මේ දේවල් ප්ලෑන් කරලා ගිහිල්ලා ඉන්න පුළුවන්. ඔයාලා මෙතනට යනවා නම් කෝල් එකක් දීලා චෙක් කරලා බලලා යන්න. මම ඒ ගැන විස්තර ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඇත්තටම මේක තියෙන තැන මම හරියටම කිව්වොත් ගල්කිස්සේ මැක්ඩොනල්ඩ් එක ඉස්සරහා තමයි මේක තියෙන්නේ.
මේ වගේ වීඩියෝ වගේම අපේ ට්‍රැවල් වීඩියෝ බලන්න ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා තියාගන්න.